නමෝ තස්සේ භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්සේ අභිධම්ම දේශකස්සේ විධර්මාත සංග්‍රහයේ මුල් පරිච්ඡේදයේ පටන් ගත්තනේ. ඊට පස්සේ අපි මුල්ම ගාථාවේ සම්මා සම්බුද්ධ කියන පදය විස්තර කරගත්තා. එතකොට සම්මා සම්බුද්ධ කියන පදේ තවත් විග්‍රහ වාක්‍යයක් තියෙනවා මෙහෙම. සම්මා සාමංච සබ්බ ධම්මේ සබ්බ ධම්මේ බුජ්ජති තීති සම්මා සම්බුද්ධෝ මේ විදිහට විග්‍රහ වාක්‍යයක් තියෙනවා. සම්මා සාමංච සබ්බ ධම්මේ බුජ්ජති තී සම්මා සම්බුද්ධෝ. සම්මා තත්තු පරිද්දෙන් සාමං තමන් වහන්සේ විසින්ම සබ්බ ධම්මේ දතයුතු සියලු ධර්මයන් බුජ්ජති දතයුතු සියලු ආකාරයන්ගෙන් අවබෝධ කොට වදාළ නිසා සම්මා සම්බුද්ධ නම් වෙනසේක කියලා අර්ථකථනයක් තියෙනවා. ඊට පස්සේ පරමත්ථ දීපනිය පොතේ 5 වෙනි පිටුව පෙළ ගන්න. පස්වෙනි පිටුවේ අන්තිම පරිච්ඡේදය. ඊළඟට අභිධර්මාර්ථ සංග්‍රහයේ තියෙන ගාථාවේ පදය තමයි සම්මා සම්බුද්ධං අතුලං. අතුලං කියන පදය. අතුලං කියලා කියන්නේ සමාන නැහැ කියන අදහස. එතකොට සමාන නැහැ කියන්නේ බුදුරජාණන් වහන්සේගේ సంతානේ හටගන්න සද්ධාව, වීරිය, සති, සමාධි, ඥාන ආදී සියලු ධර්මයන් සමග සමාන ධර්ම හටගන්න වෙනත් කිසිම පුද්ගලයෙක් නැහැ. බුදුරජාණන් වහන්සේගේ ගුණ ධර්ම වලට සමාන ගුණ ධර්ම ඇති තවත් පුද්ගලයෙක් නැති නිසා උන්වහන්සේට කියනවා අතුල කියලා. එතකොට ඒක ටීකා විස්තර කරනවා ඉදානි කියලා කියන්නේ සම්මා සම්බුද්ධං කියන පදයට අනතුරුව දැන් හම්බුණා නේද ටීකාවේ. තෙරුන් වහන්සේ අනුරුද්ධාචාර්යයන් වහන්සේ අත්තනෝ තමන් වහන්සේගේ වන්දනං තුනුරුවන් වන්දනා කිරීම 5 වෙනි පිටුවේ අන්තිම පරිච්ඡේදය. පරමත්ත දීපනී පොතේ 5 වෙනි පිටුව අන්තිම පරිච්ඡේදය. හම්බුණාද? පරමත්ත දීපනී පොත 5 වෙනි පිටුවේ අන්තිම පරිච්ඡේදය. පොතේ නෑ නේද? කමන්නේ. ගෙනල්ලා දෙන්න. හරි. එතකොට ඉදානි සම්මා සම්බුද්ධ කියන පදයට අනතුරුව දැන් තෙරුන් වහන්සේ අත්තනෝ තමන් වහන්සේගේ වන්දනං තුනුරුවන් වන්දනා කිරීම සුට්ඨු බලවං කරොන්තෝ මනාකොට බලවත් කරමින්. ඒ කියන්නේ තමන්ගේ సంతානේ හටගන්න වන්දනාමය කුසල ශක්තිය බලවත් කරමින් අතුලං ඉතිආහ මේ අතුලං කියන පදය කියන ලදී. ඊට පස්සේ මේ අතුලං කියන පදය කීම නිසා කොහොමද තමන් වහන්සේගේ වන්දනාව ප්‍රබල වන්දනාවක් වෙන්නේ කියලා විස්තර කරනවා, කාරණාව දක්වනවා. ඒකට අනේක ගුණපද විෂයා වන්දනා බුදුරජාණන් වහන්සේගේ නොයෙක් ගුණයන් අරමුණු කොට සිදු කරන වන්දනාව සුට්ටු තරං බලවතී හෝති මනාකොට ප්‍රබල වන්දනාවක් වෙනවා. එතකොට
ඒ නිසා තමයි බුදුරජාන් වහන්සේට තවත් අතුලං කියන විශේෂණ පදයක් සමග තමන් වහන්සේගේ වන්දනාව සිදු කරන්නේ. ඊට පස්සේ ප්‍රශ්නයක් අහනවා නැනු ඒක ගුණපද විෂයාපි වන්දනා අන්තරාය නිවාරණේ සමත්තා සියාති කින් ဒ ුතියේන. අපි කලින් ගාථා විස්තර කරනකොට කිව්වනේ මේ තුනුරුවන් වන්දනා කිරීම සිදු කරන්නේ කරදර බාධක ඉවත් කර ගැනීම කියලා. ඊට පස්සේ ප්‍රශ්නයක් ගේනවා එක බුදු ගුණ ඒක ගුණපද විෂයා වන්දනා කියලා කියන්නේ එක බුදු ගුණ පදයක් අරමුණු කරලා සිදු කරන වන්දනාවෙනුත් මේ කරදර බාධක ඉවත් කර ගැනීම කියන කෘත්‍ය සිදු වෙනවා නේද? කින් ဒ ුතියේන. ඇයි තව ගුණ පදයක් මේකට එකතු කරගන්නේ කියලා ප්‍රශ්නයක් අහනවා. ඊට පස්සේ නෑ සමත්තා. ඒ කියන්නේ එක ගුණ පදයක් අරමුණු කරගෙන කරන වන්දනාවෙනුත් කරදර බාධක ඉවත් කරගන්න පුළුවන් තමයි. මේ නකාර දෙකක් යෙදෙනකොට ප්‍රකෘති අර්ථය තමයි යෙදෙන්නේ. උදාහරණයක් වශයෙන් නෑ ගච්ඡති. ගච්ඡති කියන්නේ යනවා කියන එකනේ. නෑ ගච්ඡති කියන්නේ නොයනවා කියන එක. නෑ ගච්ඡති නොයන්නේ නෑ නොවේ. ඒ කියන්නේ ගච්ඡති යනවා කියන එකයි. එතකොට නකාර දෙකක් එකතැන යෙදුනොත් මේ පදයේ ප්‍රකෘති අර්ථය තමයි ගන්නෙ. නෑ ගච්ඡති කියන්නේ යනවා කියන එකයි. අන්න ඒ වගේ තමයි මෙතනත්. සමත්ත කියන්නේ සමර්ථ වෙනවා කියන එකනේ. නෑ සමත්තා අසමර්ථ නෑ නොවේ. ඒ කියන්නේ සමර්ථයි කියන එකයි. ඒ කියන්නේ එක බුදු ගුණයක් අරමුණු කරගෙන සිදු කරන වන්දනාවෙනුත් කරදර බාධක ඉවත් කරන්න පුළුවන් තමයි. එතකොට එහෙම පුළුවන් නම් ඇයි දෙවෙනි ගුණ පදයක් ගත්තේ? ඒකට හේතුව තමයි විඤ්ඤු ජාතිකා සත්තු ගුණත්ථෝමනේ මත්තකාරිනෝ නාම හොන්ති. පොත බලා ගන්න. විඤ්ඤු ජාතිකා ඥානවන්ත පුද්ගලයෝ සත්තු ගුණත්ථෝමනේ බුදුරජාණන් වහන්සේගේ බුද්ධ ගුණයන් අරමුණු කිරීමෙහි බුදුරජාණන් වහන්සේගේ බුද්ධ ගුණයන්ට ප්‍රශංසා කිරීමෙහි මත්තකාරිනෝ ඒ කියන්නේ පමන දන්නෝ න හොන්ති නොවෙත්. ඥානවන්තෝ බුදුරජාණන් වහන්සේගේ බුද්ධ ගුණයන් තමන් වහන්සේලාට පුළුවන් සියලු ආකාරයෙන් මෙනෙහි කිරීමෙහි යෙදෙනවා. ගුණකී සිහි කිරීමෙහි ප්‍රශංසා කිරීමෙහි යෙදෙනවා. තේරෝච තේසං අඤ්ඤතරෝ තේසං ඒ ඥානවන්ත බුදුගුණ දන්නා පුද්ගලයන් අතරින් තේරෝ මේ අනුරුද්ධ ස්වාමින් වහන්සේ කියන්නේත් එක්තරා ස්වාමින් වහන්සේ නමක්. උන්වහන්සේ ඥානවන්තය නිසා බුදුරජාණන් වහන්සේගේ බුදුගුණ වලට ප්‍රශංසා කිරීමේ පමණ දන්නේ. උන්වහන්සේට පුළුවන් තරම් ප්‍රශංසා කරනවම තමයි. හරිනේ. එතකොට යම් කිසි කෙනෙක් ඇයි මේ දෙවෙනියට තවත් බුදුගුණ එකතු කරගන්න කියලා චෝදනා කරනවා නම් ත්වංපන අවිඤ්ඤූ ජාතිකෝ ඒ පුද්ගලයා දුෂ්පාඥ පුද්ගලයෙක්. ත්වංපන අවිඤ්ඤූ ජාතිකෝ ඔබ දුෂ්පාඥ පුද්ගලයෙක්. තස්මා ඒ දුෂ්පාඥ භාවය නිසා මත්තං කරොන්තෝ අප්‍රමාණ ගුණ ඇති බුදුරජාණන් වහන්සේගේ බුද්ධ ගුණය ප්‍රමාණ කරමින් චෝදේසි චෝදනා කරනවා. ඊට පස්සේ තවත් අපිට තවද න කේවලං අන්තරාය නිවාරණමේව වන්දනාය ඉච්ඡිතබ්බං හෝති. මේ බුද්ධ වන්දනාමය කුසල කර්ම ශක්තියෙන් හුදු කරදර බාධක ඉවත් වීම කියන මේ ප්‍රයෝජනය විතරක් නෙවෙයි බලාපොරොත්තු වෙන්නේ. හරිනේ? එහෙමනම් තවත් මොනවද බලාපොරොත්තු වෙන්නේ? අතකෝ අනිත් අතට පඤ්ඤා පාඨවාදී අත්ථෝපි ඉච්ඡිතබ්බෝ යේව. පඤ්ඤා පාඨව කියලා කියන්නේ ඥානයේ සුවිසද භාවය, ඥානයේ තියුණු භාවය, ඥානයේ විසඳ භාවය. මේ වන්දනාමය කුසලය නිසා ස්වසංතානය තුල ඇතිවන්නා වූ ඥානයේ සුවිසද භාවය, ඥානයේ විසද භාවයත් ඉච්ඡිතබ්බෝ කැමැති විය යුතුය. වන්දනාමය කුසල කර්ම ශක්තියෙන් තමන්ගේ సంతානයේ උපදින ඥානය සුවිසද වෙනවා කියන ප්‍රයෝජනයත් ලැබිය හැකියි. හරිනේ?
පාලි දන්නේ නැති සන්නසලා පොත හොඳ හැටි බලා ගන්න. එතකොට ටික කාලයක් මෙහෙම යනකොට හුරු වෙනවා. සෝපිහි කියලා කියන්නේ ඒ වන්දනාමය කුසලයෙන් සුවිසද භාවයට පත්වෙච්ච ඥානය අනායාසේන වැඩි වෙහසක් දරන්නේ නැතුව ගන්ත නිට්ඨානස්ස මේ අභිධර්මාර්ථ සංග්‍රහය කියන ගන්තය රචනා කරලා අවසන් වීම සහ ගන්ත පාරිසුද්ධිය ඒ පොතේ ලියන කරුණු ධර්මානුකූලව ලියලා පිරිසිදු පොතේ පිරිසිදුකම කියන කාරණා දෙකට පච්චයෝ හෝති ප්‍රත්‍යක් වෙයි. එතකොට සුවිසද ඥානයක් තියෙන එක පොත මනාකොට රචනා කළ අවසන් කිරීමට සහ පොතේ ලියන කරුණු කාරණා නිවැරදිව ධර්මානුකූලව ලිවීම කියන මේ කාරණා දෙකට උපකාරකයක් වෙනවා. හරිනේ. ඊට පස්සේ ඒ විතරක් නෙමෙයි තවත් ප්‍රයෝජනයක් මේ වන්දනාමය කුසලෙන් සිදු වෙනවා. අනුස්සතිට්ඨානේසු කියලා කියන්නේ දස අනුස්සති තියෙනවනේ. බුද්ධානුස්සති, ධම්මානුස්සති, සංඝානුස්සති, දේවතානුස්සති ආදී අනුස්සති 10 අතුරෙන් චිත්ත භාවනා, චිත්ත සමාදානා වහ හෝති. චිත්ත භාවනා කියන්නේ සිතෙහි වර්ධනය කිරීම. චිත්ත සමාදාන කියලා කියන්නේ චිත්ත සමාධිය, සිතෙහි එකඟ භාවය. ආවහ හෝති කියන්නේ මේ වන්දනාමය කුසලයෙන් සිතෙහි වර්ධනය, චිත්ත සමාධියද ලබා ගන්නට පුළුවන්. චිත්ත සමාදානේ සති මේ චිත්ත සමාධිය සිතෙහි එකඟ භාවය ඇති වූ කල්හි පඤ්ඤා තික්කා සූරා හුත්වා එතන පයන්න තියෙන්නේ වයන්න කරගන්න වහති. පඤ්ඤා තික්කා සූරා හුත්වා වහති. එතකොට චිත්ත සමාධිය තියෙන සත්වයාගේ సంతානය තුල ඇතිවන්නා වූ ප්‍රඥාව තියුණුව සූරව හට ගන්නවා. එතකොට කුමක් නිසාද එහෙම ප්‍රඥා චිත්ත සමාධිය ඇති කල්ලි ඥානෙ තියුණු වෙනවා කියලා කිව්වේ? සූත්‍ර පිටකයේ සඳහන් වෙනවා සමාහිතෝ භික්කවේ භික්ඛු යථා භූතං පජානාති හි වුත්තං. භික්කවේ මහණෙනි සමාහිතෝ භික්ඛු සමාධිමත් සිත් ඇති භික්ෂුව යථා භූතං පජානාති යථාර්ථය දැනගනී යයි පාලියෙහි වුත්තං බුදුරජාන් වහන්සේ දේශනා කරලා තියෙනවා. ඒ නිසා තමයි කලින් වාක්‍යයේ කිව්වේ චිත්ත සමාධිය ඇති කල්හි ඥානෙ සුවිසද වෙනවා කියන එකයි. එතකොට ඒ වගේ තැන්වලදී අදහස් කරන්නේ උන්වහන්සේ කරපු වාක්‍ය උන්වහන්සේගේ අදහසකින් ලියන ලද්දක් නෙවෙයි. පාලියෙහි බුදුරජාන් වහන්සේ දේශනා කළා තියෙනවා ඒ අර්ථය. අන්න ඒ දේශනා කරපු නිසා මම මේ විදියට පැහැදිලි කරන්නේ. හරිනේ. තස්මා ඒ නිසා තදත්තායපි චිත්ත සමාධිය ඇතිවීම නම් වූ ප්‍රයෝජනය ලබා ගැනීම සඳහාද අත්තනෝ වන්දනා තමන් වහන්සේගේ වන්දනාමය කුසලය සුට්ඨු මනාකොට බලවතී කාතබ්බායේව බලවත්ව සිදු කළ යුතුමයි. හරිනේ. ඊට පස්සේ ආසතුන් ඒ තමයි මේ අතුලං කියන තවත් ගුණපදයක් එකතු කර ගැනීමට ඇයි හේතු දක්වන කොටස. ඊට පස්සේ තුන්වෙනි පරිච්ඡේදයේ අවසාන වාක්‍ය 3 තියෙනව නේද? ඒ කියන්නේ ඒ පිටුවේම තුන්වෙනි පරිච්ඡේදය තියෙන්නේ. ඒ තුන්වෙනි පරිච්ඡේදයේ අන්තිම වාක්‍ය 3. ඒ කියන්නේ තුලයි තබ්බෝ කියලා තියෙන්නේ. හම්බුණාද? අන්තිම වාක්‍ය 3. ඒ කියන්නේ යට ඉඳලා උඩට ගණන් කරගෙන ආවයින් පස්සේ තුන්වෙනි වාක්‍යය. තුලයි තබ්බෝ අඤ්ඤේන සහ පමිතබ්බෝති තුලෝ. හම්බුණාද? ඒ කියන්නේ තුන්වෙනි පරිච්ඡේදයේ අවසාන පේලි 3. තුලයි තබ්බෝ කියලා තියෙන්නේ. හම්බුණාද? ඒ කියන්නේ 6 වෙනි පිටුවේ තුන්වෙනි පරිච්ඡේදය. තුන්වෙනි පරිච්ඡේදයේ යට ඉඳලා ගණන් කරනකොට තුන්වෙනි පෙළියේ තුලයි තබ්බෝ කියලා වචනයක් තියෙනවා. හම්බුණාද? හම්බුණානේ.
හරිද? හම්බුණානේ. එතකොට තුලයි තබ්බෝ අඤ්ඤේන සහ පමිතබ්බෝ ඉති තුලෝ. එතකොට මේ අතුලං කියන පදය අඤ්ඤේන අන්න වූ පුද්ගලයෙකු සමග තුලයි තබ්බෝ මැනිය හැකි, ඒ කියන්නේ සංසන්දනය කළ හැකි, පමිතබ්බෝ මැනිය හැකි පුද්ගලයාට කියනවා තුල කියලා. උදාහරණයක් වශයෙන් මගේ సంతානේ හටගන්න සද්දාවට සමාන සද්දාවක් තියෙන තව කෙනෙක් ඉන්නවා. එතකොට මට කියනවා තුල කියලා. ඒ කියන්නේ මට සමාන තව කෙනෙක් ඉන්නවා. මගේ సంతානේ හටගන්න වීරියට සමාන වීරියක් තියෙන තව කෙනෙක් ඉන්නවා. එතකොට මම තුල කියලා කියනවා. එතකොට නෑ තුලෝ අතුලෝ මෙහෙම Tamanට සමාන පුද්ගලයෙක් නැති නිසා බුදුරජාන් වහන්සේට කියනවා අතුල කියලා. සබාවතෝ පන සබ්බේපි බුද්ධ ගුණා අනඤ්‍ය සාධාරණායේව. ඒ කියන්නේ අසාධාරණ ඥාන සයක් වශයෙන් කියන ලද නමුත් සභාවතෝ ඒ ධර්මයන්ගේ తত্ত্বය අනුව සබ්බේපි බුද්ධ ගුණා සියලුම බුද්ධ ගුණයෝ අනඤ්‍ය සාධාරණායේව අනිත් කිසිදු කෙනෙක් එක්ක සම වෙන්නේ නැත. ඒ නිසා උන්වහන්සේ අතුල කියලා කියනවා. හරිනේ? නත්ති තුලෝ සදිසෝ ඒතස්ස වා අතුලෝ. එතකොට වා තවත් ක්‍රමයකින් නත්ති තුලෝ සදිසෝ ඒතස්ස ඒ බුදුරජාණන් වහන්සේට තුලෝ සදිසෝ සමාන වූ පුද්ගලයෙක් නැහැ කියන අර්ථේනොත් අතුල කියලා කියනවා. එතකොට ඒ වාක්‍යයෙන් විස්තර කරවේ කවුරු ගැනද? භගවා බුදුරජාණන් වහන්සේ. නහි අත්ති භගවතෝ අත්තනා සදිසෝ කෝචි ලෝකස්මින් ලෝකස්මින් තුන් ලෝක ධාතුෙහිම අත්තනා සදිසෝ කෝචි තමන් වහන්සේට සමාන කිසිම පුද්ගලයෙක් භගවතෝ භාග්‍යතුන් වහන්සේට තමන් වහන්සේ හා සමාන කිසිම පුද්ගලයෙක් නහි අත්ති නැත්තේය. පැහැදිලිනේ? යතාහ එතකොට ඒක පාලියෙහි කොහොමද සඳහන් වෙලා තියෙන්නේ? නමේ ආචාර්යෝ අත්ති සදිසෝ මේ නවිජ්ජති සදේව කස්මින් ලෝකස්මින් නත්ති මේ පටිපුග්ගලෝ කියලා පාලියේ දේශනාවෙහිම සඳහන් වෙලා තියෙනවා. මේ මට ආචාර්යෝ න අත්ති මට ආචාර්යයන් වහන්සේ කෙනෙක් නැත්තේය. මේ මට සදිසෝ සමාන වූ පුද්ගලයෙක් න විජ්ජති මේ තුන් ලෝක ධාතුෙහිම විද්‍යමාන නැහැ. සදේව කස්මින් ලෝකස්මින් දෙවියන් සහිත ලෝකයෙහි මේ මට පටිපුග්ගලෝ සමාන පුද්ගලයෙක් නැති නැත්තේ පාලියෙහි සඳහන් වෙලා තියෙනවා. ඊට පස්සේ තවත් කියාගෙන යනවා අනච්චරියං ඒතං යං බුද්ධ භූතස්ස අතුලත්තං සාරා සංඛේය කල්පලක්ෂයක් මුළුල්ලේ පාරමී ධර්මයන් සම්පාදනය කළා ලෞතුරා බුද්ධත්වයට පත්වෙච්ච බුදුරජාණන් වහන්සේ අන්‍යයන් හා සමාන නොවන බව ආශ්චර්ය කාරණාවක් නෙවෙයි. සම්පති ජාතස්සපි පනස්සතුලතා පඤ්ඤායති අස්ස උන්වහන්සේ සම්පති ජාතස්ස බෝධිසත්වයෝ වශයෙන් පහළ වෙච්ච බෝධිසත්ව අවදියේ පවා අතුලතා පඤ්ඤායති අන්‍යයන් සමග සමාන නොවන බව අසමාන බව ප්‍රකට වෙයි. එතකොට කොහොමද තදාහි බෝසතාණන් වහන්සේ පහළ වෙච්ච කාලයෙහි මහා පුරිසෝ සම්පති ජාතෝව සමානෝ මහා සත්වයන් වහන්සේ බෝධිසත්වයන් වහන්සේ උපන් කෙනෙහිම පුරත්හිම දිසාබිමුඛෝ අට්ඨාසි පස්සට සන්නස පුරත්තිම දිසා කියන්නේ නැගෙනහිර දිසාව නේද? එහෙමනේ. එතකොට නැගෙනහිර දිසාවට අභිමුඛව සිටියේය. තස්මින් දිසා භාගේ ඒ නැගෙනහිර දිසා භාගයේහි අනන්තානි චක්කවාලානි අනන්ත සක්වලවල් ඒකංගනානි අහේසුන් එක තලයක් බවට පත් වුණා. හරිනේ? තේසු ඒ නොයි අනන්ත සක්වලවල් වල තිතා දේව බ්‍රහ්මානෝ සිටියා වූ දෙවිවරු බ්‍රහ්මයෝ
මහා පුරිසයන් වහන්ස ඉද මේ දිසාවෙහි මේ නැගෙනහිර දිසාවෙහි තුම්මේ සදිසෝ නත්ති ඔබ වහන්සේ හා සමාන පුද්ගලයෙක් නැත්තේය. කුතෝ උත්තරීතරෝ ඔබ වහන්සේට වඩා උසස් පුද්ගලයෙක් ගැන කවර කතාවක්ද කෙසේනම් ලැබෙන්නේ දැයි පරමාය පූජාය පූජේසුන් උත්තරීතර පූජාවෙන් පූජා කළහ කාටද බෝධිසත්වයන් වහන්සේට. ඒවන් ශේෂ දිසා සුපි අනිත් දිසාවලත් එහෙමයි. උන්වහන්සේ ඒ දිසාවලට අභිමුඛව සිටගත්තයින් පස්සේ ඒ දිසාවල සිටින්නා වූ දෙවිවරු බ්‍රහ්මයෝ කියනවා ස්වාමීනි ඔබ වහන්සේ හා සමාන පුද්ගලයෙක් මේ පැත්තේ නැහැ. ඔබ වහන්සේට වඩා උත්තරීතර පුද්ගලයෙක් කෙසේනම් ලැබෙන්නද කියලා ඒ අයට හැකි උසස්ම ආකාරයෙන් පරම පූජාවෙන් පිදූහ. තදා එකල්හි මහා පුරිසෝ බෝධිසත්වයන් වහන්සේ අත්තනෝ තමන් වහන්සේගේ සබ්බ ලෝකග්ග භාවං සියලු ලෝකයාටම අග්‍රභාවය ඤත්වා දැනගෙන අග්ගෝ හමස්මි ලෝකස්ස ලෝකයාට අග්ගෝ හමස්මි අග්‍ර වෙමි. සෙට්ටෝ හමස්මි ලෝකස්ස ලෝකයාට ශ්‍රේෂ්ඨ වෙමි. ජෙට්ටෝ හමස්මි ලෝකස්ස ලෝකයාට ජේෂ්ඨ වෙමි. අයං අන්තිමා ජාති මේ අන්තිම ජාතියයි නත්තිදානි පුනබ්බවෝ දැන් නැවත ඉපදීමක් නැත්තේය. පුනබ්බවෝ කියන්නේ නැවත භවයෙහි හට ගැනීම නත්ති නැත්තේය. මෙසේ ඒවම් මෙසේ අච්ඡම්බි වාචං ඒ කියන්නේ සිංහෙක් වගේ ඒ කියන්නේ අභීත සිංහනාද නිච්චාරේසි නිකුත් කළසේක. හරිනේ. ඉදම්පි අනච්චරියං මේ අන්තිමාත්ම භාවයෙහි පාරමී සම්පාදනය කළ අවසන් වෙච්ච බෝධිසත්වයන්ගේ මේ බලයත් ආශ්චර්ය කාරණාවක් නෙවෙයි. එහෙමනම් කුමක්ද ආශ්චර්ය කාරණාව? යම් පච්චිම භවස්ස පත්තස්ස අතුලත්තං ඒ කියන්නේ පස්චිම භවයට පැමිණියා වූ බෝසතාණන් වහන්සේගේ අන්‍යයන් සමග සමාන නැති බව ආශ්චර්ය කරුණක් නෙවෙයි. මොකක්ද ආශ්චර්ය කාරණාව? යදා යම් කලෙක සෝ සුමේද භූතෝ සුමේද තාපස අවස්ථාවෙහි දීපංකර බුද්දස්ස සන්තිකේ දීපංකර බුදුරජාණන් වහන්සේගේ පාද මූලයෙහි දීපංකර බුදුරජාණන් වහන්සේගේ සමීපයෙහි නියත බයාකරණං ගන්හි නියත බයාකරණ ගන්නාල දවස්ථාවෙහි තදාපි එකල්හිද තපෙත්වා දීපංකර සම්මා සම්බුද්ධං දීපංකර සර්වඥන් වහන්සේ හැර පාරමිතා ගුණෙහි දාන සීලාදී පාරමී ගුණයන්ගෙන් තේන සුමේද තාපසයන් වහන්සේ හා සමාන සදිසෝ කෝචි නත්ති ඒව සුමේද තාපසයන් වහන්සේ සමග පාරමී ගුණයෙන් සමාන බුදුරජාණන් වහන්සේ සහ අන්‍ය බෝධිසත්වයන් වහන්සේලා හැරුණකොට වෙන කිසිම කෙනෙක් නැහැ. නත්තිභාවෝ චස්ස තදා පවත්තේහි දස සහස්සි ලෝක ධාතු කම්පනාදීහි අසාධාරණ පාටිහාරියේහි දීපේතබ්බෝ. එතකොට අස්ස උන්වහන්සේගේ නත්තිභාවෝ එසේ සමාන පුද්ගලයෙක් නැති බව තදා එකල්හි පවත්තේහි එතන හි අකුර වෙන් වෙලා තියෙන එක පවත්තේ කියන වචන එක එකතු වෙන්න ඕන. පවත්තේහි දස සහස්සි ලෝක ධාතු කම්පන ආදීහි අසාධාරණ පාටිහාරියේහි. එතකොට එකල්හි පැවතියා වූ දස දහසක් ලෝක ධාතු කම්පන ආදී අසාධාරණ පාටිහාරය වලින් දැක්විය යුතුය. දීපේතබ්බෝ කියන්නේ දැක්විය යුතුය. ඊළඟ පිටුව හි එසේමයි තානි ඒ දස දහසක් ලෝක ධාතුව කම්පා වීම ආදී ප්‍රාතිහාරයන්
පච්චේක බෝධිසත්තානං සත සහස්සම්පි පවත්තේ තුන්න සක්කිස්සති ඒව ප්‍රත්‍යේක බෝසතාණන් වහන්සේලා ලක්ෂයක් නමුදු එබඳු පාතිහාරයන් පැවැත්වීමට න සක්කිස්සති නොහැකි වන්නේමය. කුතෝ ශාවක බෝධිසත්තානං ශාවක බෝධිසත්වයන් වහන්සේලාට කවර කතාවක්ද? පසේ ප්‍රත්‍යේක බෝධිසත්වයන් වහන්සේලාටවත් එබඳු ප්‍රාතිහාරයන් පවත්වන්නට හැකියාවක් නැහැ. තේනේවහි ඒ නිසාම තදා එකල්හි පවත්ති පාරමී පවිච්චය ඥානං. එතකොට පාරමී පවිච්චය ඥානය කියලා කියන්නේ පාරමී ධර්මයන් දැනගන්නා වූ ඥානයට කියනවා පාරමී පවිච්චය ඥානය කියලා. අත්තනෝ විෂයේ කියන්නේ තමන්ගේ අරමුණෙහි, ඒ කියන්නේ පාරමී ධර්ම විෂයෙහි සබ්බඤ්ඤුත ඥාන ගතිකාන්ති. එතන සබ්බඤ්ඤුත කියන තැන අල්ප ප්‍රාණ තයන්න, මහ ප්‍රාණ තයන්න නෙවෙයි. සබ්බඤ්ඤුත ඥාන ගතිකං ඉති අට්ඨ කතායන් වුත්තං. එතකොට එදා මහා බෝධිසත්වයන්ට ඇතිවෙච්ච පාරමී පවිච්චය ඥානය, ඒ කියන්නේ පාරමිතා ධර්මයන් දැනගන්නා වූ ඥානය, ඒ පාරමී විෂයෙහි හරියට සර්වඥතා ඥානය වගේ මනාකොට අවබෝධ කර ගැනීමට සමර්ථයි. යයි අටුවාවෙහි කියන ලදී. ඊළඟට ශාවක බෝධිසත්තාපි ශාවක බෝධිසත්වයෝද යතෝ පට්ඨාය යම් කිසි අවස්ථාවක පටන් අත්තනෝ තමන් වහන්සේගේ බෝධියට අනුරූපේ සම්බාර ධම්මේ තමන්ගේ බෝධියට අනුරූප වූ පාරමී ධර්මයන් ප්‍රත්‍ය ධර්මයන් සයමේව ජානිතුන් සක්කොන්ති. සයමේව තමන් වහන්සේම ජානිතුන් දැනගැනීමට සක්කොන්ති හැකි වෙද්ද. තතෝ පට්ඨාය එතන් පටන් අනිවත්ති ධම්මා හුත්වා නොනවතින්නා වූ ස්වභාවය ඇතිව වත්තානුසාරි මහා පුතුජන භාවං අතික්කමිත්වා. වත්තානුසාරි කියලා කියන්නේ සංසාර වට්ට දුක්ඛය අනුව යන අන්ධ පුතජනයා. පුතජනයා, අන්ධ පුතජනයා, කල්යාණ පුතජනයා කියලා දෙන්නෙක් ඉන්නවා. අන්ධ පුතජනය කියලා කියන්නේ ස්කන්ධ ආයතන ධාතු සත්‍ය ආදී පරමාර්ථ ධර්ම විශේෂ ඥානයේ තොර පුතජනයට කියනවා අන්ධ පුතජනය කියලා. කල්යාණ පුතජනය කියලා කියන්නේ ස්කන්ධ ආයතන ධාතු ආදී පරමාර්ථ ධර්මයන් පිළිබඳව ඥානය සහිත කෙනාට කියනවා කල්යාණ පුතජනය කියලා. එතකොට මෙතන කියන්නේ අන්ධ පුතජන භාවය. වත්තානුසාරය, එතන වත්තානුසාරය කියලා කියන්නේ සංසාර දුක්ඛය අනුව යන්නා වූ මහා පුතජන භාවය, අන්ධ පුතජන භාවය අතික්කමිත්වා ඉක්මවලා බෝධිසත්ව භූමින් ඔක්කාන්තා හොಂತಿ. බෝධිසත්ව තත්වයට පැමිණියාහු පිවිසියාහු වෙති. ඔක්කාන්ත කියලා කියන්නේ පවිට්ඨ කියන අදහස. බෝධිසත්ව තත්වයට පැමිණියාහු වෙති. ඒකේන පරියායේන එක්තරා ක්‍රමයකින් නියතා සම්බෝධි පරායනාච නාම හොಂತಿ. සම්බෝධිය කියලා කියන්නේ මාර්ග ඥානයන්. එක්තරා ක්‍රමයකින් කියනවා නම් උන්වහන්සේලා මේ මාර්ග ඥානයන් ඉපදවීමෙහි නියත වූවෝ වෙති. තදා ඒව එකල්හිම කියලා කියන්නේ තමන්ගේ බෝධියට අනුරූප පාරමී ධර්මයන් දැන ගැනීමට සමර්ථ ඥානය ඇති වූ කල්හි බුද්ධානං සම්මුඛී භාවේ සති. බුදුරජාණන් වහන්සේලා සමග සම්මුඛ වූ කල්හි නියත ව්‍යාකරණං ලබಂತಿ. නියත ව්‍යාකරණය ලබති. සබ්බඤ්ඤෝ බෝධිසත්ත්ව පච්චේක බෝධිසත්තේසු වත්තබ්බමේව නත්ති. එතකොට ශ්‍රාවක බෝධිසත්වයන්ටත් මෙහෙමනම් ප්‍රත්‍යේක බෝධිසත්ව සර්වඥ බෝධිසත්වයන්, ඒ කියන්නේ බුදු බව පතන බෝධිසත්වයන් වහන්සේලා ගැන වත්තබ්බමේව නත්ති කිය යුතු කතාවක් නැත්තේය. ඊළඟට ඉමේ 6 වෙනි අංකයට තේ 3 වෙනි පරිච්ඡේදය 6 වෙනි අංකයේ තියෙන්නේ. හරිද?
6වෙනි අංකය. ඉමේහි පන ද්විහි පදේහි, ඒ කියන්නේ සම්මා සම්බුද්ධ කියන පදයයි අතුල කියන පදයයි. සම්මා සම්බුද්ධ කියන පදයයි අතුල කියන පදයයි. ඉමේහි පන ද්විහි පදේහි, මේ පද දෙකෙන් සත්තු බුදුරජාණන් වහන්සේගේ තිස්සෝ සම්පදා තුන විභාවිතා හොන්ති, විස්තර කරන ලද්දාහු වෙති. තිස්සෝ සම්පදා කියලා කියන්නේ හේතු සම්පදා, හේතු සම්පත්තිය, ඵල සම්පදා, ඵල සම්පත්තිය, සත්තුපකාර සම්පදා, සත්තුපකාර සම්පත්තිය කියන මේ තුනට කියනවා ත්‍රිවිධ සම්පදාව කියලා. එකින් එක විස්තර කරනවා යටින්. තත් ඒ තුන අතුරෙන් සත්තු මහා කරුණා සමංගිතා බෝධි සම්භාර සම්බරණංච හේතු සම්පදානාම. හේතු සම්පත්තිය කියලා කියන්නේ සත්තු බුදුරජාණන් වහන්සේගේ මහා කරුණා සමංගිතා, මහා කරුණාවෙන් යුක්ත බව සහ බෝධි සම්භාර සම්බරණං, පාරමී ධර්මයන් සම්පාදනය කිරීම කියන මේ කාරණා දෙක තමයි හේතු සම්පත්තිය කියලා කියන්නේ. හරිනේ? මහා කරුණාවෙන් යුක්ත භාවය, පාරමී ධර්මයන් සම්පාදනය කිරීම කියන කාරණා දෙක තමයි හේතු සම්පදා, හේතු සම්පත්තිය කියලා කියන්නේ. බෝධි මණ්ඩේ පවත්තිතා චතුවිසති කෝටි, එතන සබ කියලා තියෙන්නේ ඒක සත කරගන්නට ඕන. සත සහස්ස කියන එක මහ ප්‍රාණ බයන්න තියෙන්නේ. චතුවිසති කෝටි සත සහස්ස සංඛා මහා වජිර ඥාන සංඛාතා සබ්බඤ්ඤෝ මහා විපස්සනාපි ettේව සංගහිතා කියලා කියන්නේ බෝධි මණ්ඩේ, බෝධි මණ්ඩලයෙහි, ඒ කියන්නේ බුදුරජාන් වහන්සේ වෙසක් පොයදා, ඒ කියන්නේ බෝධි ඉන්දියාවේ බෝමැඩ සමීපයෙහි පවත්තිතා පවත්වන ලද චතුවිසති කෝටි සතසහස්ස සංඛා, සූවිසි කෝටි ලක්ෂයක් වූ මහා වජිර ඥාන සංඛාතා, මහා වජිර ඥානය යයි කියන ලද, මහා වජිර ඥාන සංඛාතා කියලා කියන්නේ මහා වජිර ඥානය යයි කියන ලද සබ්බඤ්ඤෝ මහා විපස්සනාපි, සර්වඥයන් වහන්සේගේ මහා විපස්සනා ඥානයද එත්ත ඒව මේ හේතු සම්පත්තියෙහිම සංගහිතා සංග්‍රහ කරන ලදී. හරිනේ? එතකොට මහා කරුණාවෙන් යුක්ත භාවය, පාරමිතා සම්පාදනය කිරීම, මහා වජිර ඥානයයි කියන ලද විදර්ශනා ඥානය, මේ තුනම හේතු සම්පත්තියයි. ඊට පස්සේ සාහි, සා කියලා කියන්නේ විදර්ශනා ඥානය මහා බෝධියා, බුදුරජාණන් වහන්සේගේ අරිහත් මාර්ග ඥානයට කියනවා මහා බෝධි කියලා. ඒ අරිහත් මාර්ග ඥානයට පදට්ඨාන භූතා, පදට්ඨානය කියලා කියන්නේ යම් කිසි ධර්මයක් හට ගැනීමට පහළ වීමට ඇති ආසන්නම හේතුවට කියනවා පදට්ඨානය කියලා. එතකොට බුදුරජාණන් වහන්සේගේ సంతානයේ හටගත් අරිහත් මාර්ගයේ පදට්ඨානය තමයි මහා වජිර ඥානයයි කියන ලද්ද විදර්ශනා ඥානය. හරිනේ? එතකොට එහෙම නැතිනම් තවත් ක්‍රමයක් පහාන සම්පදායන් ඒව, මේ විදර්ශනා ඥානය පහාන සම්පදාවෙහි සංගහිතාති දට්ඨබ්බා, එක්තරා විදියකට පහාන සම්පදාවෙත් මේ විදර්ශනා ඥානය සංග්‍රහ කරන්නට පුළුවන්. ඵල සම්පදා චතුබ්බිදා, ඊට පස්සේ දෙවැනි සම්පත්තිය තමයි ඵල සම්පත්තිය. හරිද? එතකොට ඵල සම්පදා චතුබ්බිදා, ඒ ඵල සම්පත්තිය කොටස් 4කට බෙදනවා. පහාන සම්පදා එකක් තමයි ප්‍රහාණ සම්පත්තිය, ඥාන සම්පදා ඥාන සම්පත්තිය, ආනුභාව සම්පදා ආනුභාව සම්පත්තිය, රූපකාය සම්පදා රූපකාය සම්පත්තිය කියලා මේ 4 ආකාර වෙන්නේ ඵල සම්පදා.
ඵල සම්පදාව, පහාන සම්පදා, ඥාන සම්පදා, ආනුභාව සම්පදා, රූපකාය සම්පදා කියලා 4 වැදෑරුම් වන්නේය. තත් ඒ 4 වැදෑරුම් සම්පදාවන් අතුරෙන් සහ වාසනාය කිලේසක් පහනං වාසනා සහිත වූ කෙලෙස් ධර්මයන්ගේ දුරු කිරීම පහාන සම්පදා නාම ප්‍රහාණ සම්පත්තියයි. හරිනේ. සහ වාසනාය වාසනා සහිත ක්ලේශ ප්‍රහාණයට කියනවා ප්‍රහාණ සම්පදා කියලා. පහානස්ස සබ්බ පාරිපූරිතා ඉති අත්තෝ ප්‍රහාණය සර්වාකාරයෙන් පිරිපුන් බව යන අර්ථයයි. ඒ කියන්නේ උන්වහන්සේ දැන් රහතන් වහන්සේලාගේ సంతානය තුල කෙලෙස් ධර්මයන් දුරු වෙනවා. නමුත් වාසනා ගතිය තියෙනවා. අපි අහලා තියෙනවනේ පිළින්ද වච්ච මහරහතන් වහන්සේ කතා කරන්නේ වසලය කියලා. ඒකට හේතුව තමයි අතීතේ ආත්ම භාව 500ක් වගේ තරම් කාලයක් එක දිගටම බ්‍රාහ්මණ කුලයේද උසස් කුලයේ ඉපදිලා තියෙන්නේ. ඒ හුරුව නිසා රහත් වෙලා පස්සෙත් වසලය කියලා තමයි කතා කරන්නේ. ඒකට කියනවා වාසනා කෙලෙස් කියලා. කෙලෙස් පුරුද්ද. බුදුරජාණන් වහන්සේ ගත්තොත් එහෙම නෙවෙයි. සහ වාසනාය මේ කෙලෙස් පුරුදු සහිතව වාසනා සහිත කෙලෙස් ධර්මයන් ප්‍රහාණය සිද්ධ වෙන ලෞතුරා බුදු කෙනෙකුට. ඒ නිසායි සවාසනා ක්ලේශ ධර්මයන් දුරු කොට වදාළ කියන විශේෂණ පදේ කියන්නේ. අත්තතෝ පන අර්ථ වශයෙන් වනාහි අරිය මග්ගෝ. ඒ කියන්නේ බුදුරජාණන් වහන්සේගේ సంతානය තුල හටගන්නා වූ 4 මාර්ග ඥානයන්. අරිය මග්ග කියලා කියන්නේ සෝවාන් මාර්ගය, සකදාගාමි මාර්ගය, අනාගාමි මාර්ගය, අරිහත් මාර්ගය කියන මේ 4ට කියනවා ආර්ය මාර්ගය කියලා. තවත් ක්‍රමයකින් කියනවනම් මේ ආර්ය මාර්ගයේ කෙලපැමිණි ඥානය තමයි අග්ග මග්ග ඥානමේව. ඒ කියන්නේ ක්ලේශ ප්‍රහාණය දුරු කිරීමේ අවසාන අවස්ථාව තමයි අරිහත් මාර්ග ඥානය. සබ්බඤ්ඤුත ඥාන, දසබල ඥානාදීනි ඥාන සම්පදා, සර්වඥතා ඥානය, දසබල ඥානයන්. මෙන්න මේවාට කියනවා ඥාන සම්පදා කියලා. හරිනේ. එතකොට ওই තමයි පහාන සම්පදා, ඥාන සම්පදා කියන දෙක. ඥාන සම්පත්තිය කියලා කියන්නේ සර්වඥතා ඥානය සහ දසබල ඥානයන්. ඊළඟට 8 වෙනි පිටුවේ ආසතුන් අන්තිම පරිච්ඡේදයට උඩ පරිච්ඡේදයට එන්න. එහා පැත්ත පිටුවේ මේ ලොකුම පරිච්ඡේදය තියෙන්නේ. හරිද? හරිනේ. ඒකේ ආසතුන් දෙවැනි පේලිය මැද තියෙනව නේද? අචින්තේ යානුභාව කියලා. හරිනේ. අන්න එතෙන්ට එන්න. අචින්තේ යානුභාවේහි සීලාදි ගුණේහි ඉද්දි ධම්මේහි ච සම්පදා ආනුභාව සම්පදා. එතකොට ආනුභාව සම්පදාව කියලා කියන්නේ සිටිය නොහැකි ආනුභාවයෙන් යුක්ත සීලාදී ගුණයන් සහ අභිඥා ආදී 이르දි ධර්මයන්ගෙන් සම්පූර්ණ භාවයට කියනවා ආනුභාව සම්පදා කියලා. හරිනේ. ඊට පස්සේ රූපකාය සම්පදාව කියලා කියන්නේ ලක්කන අනුභයංජන පටිමණ්ඩිතස්ස රූපකායස්ස සම්පatti රූපකාය සම්පදා. ලක්ඛන ද්වත්තිංස මහා පුරිස ලක්ඛන අනුභයංජන. ඒ කියන්නේ අර 108ක් අනුභයංජන ලක්ෂණ තියෙන්නේ. ඒ මහා පුරිස ලක්ෂණ සහ අනුභයංජන ලක්ෂණයන්ගෙන් ප්‍රතිමන්විත වූ රූපකායයාගේ සම්පත්තියට කියනවා රූපකාය සම්පදා කියලා. හරිනේ. ඊට පස්සේ සත්තුපකාර සම්පදා කියන අර කලින්ම සම්පදා 3 කියපු එකේ 3 වෙනි එක. සත්තුපකාර සම්පදා කියන එක සත්තුපකාරෝ දුවිදෝ ආසේ සම්පදා පයෝග සම්පදාච. මේ සත්වයන්ට උපකාර කිරීම නම් වූ කාරණාව දෙආකාරයක් තියෙනවා. එකක් තමයි ආසය සම්පත්තිය, ආසය සම්පදා. දෙවෙනි එක තමයි පයෝග සම්පදා, ප්‍රයෝග සම්පත්තිය. ආසය සම්පදාව, පයෝග සම්පදාව කියලා දෙආකාර වෙනවා සත්තුපකාර සම්පදාව.
අජ්ජාසයස්ස උලාරතා කාය වචී පයෝගස්සච පරිසුද්ධතාති අත්තෝ. එතකොට ආසය සම්පදා කියලා කියන්නේ අජ්ජාසයස්ස උලාරතා උන්වහන්සේගේ సంతානය තුල තියෙන අන්‍යයන්ට යහපත කිරීමේ අදහසේ බලවත් භාවය සහ කාය වචී පයෝගස්ස පරිසුද්ධතා කාය ප්‍රයෝගයේ වචී ප්‍රයෝගයේ කියන මේවායේ පරිසුද්ධ භාවය කෙලෙසුන්ගෙන් තොර භාවය ඊට පස් යන අර්ථයයි ඒක තව විස්තර කරනවා තත් ඒ දෙක අතුරෙන් ආශය සම්පදා පයෝග සම්පදා කියන දෙක අතුරෙන් දේවදත්තාදීසු විරෝධි සත්තේසුපි දේවදත්ත ආදී තමන්ට විරුද්ධකම් කරන සත්වයන් කෙරෙහි පවා නිත්තං නිරතුරුවම හිතජ්ජාසයතා හිත යහපතම කිරීමේ අදහස ආසය සම්පදා ආසය සම්පදාව කියලා කියනවා. ඒ කියන්නේ දේවදත්ත ඊට පස්සේ නාලාගිරි ඇතා අඟුලිමාල ඒ වගේ නොයෙක් අවස්ථාවලදී බුදුරජාණන් වහන්සේට හිරිහැර පීඩා කරන සත්වයන් කෙරෙහි පවා යහපත සිදු කිරීමේ අදහසට කියනවා ආසය සම්පදා කියලා. ඊට පස්සේ පයෝග සම්පදා කියන එක විස්තර කරනවා ලෝකයේහි අභිඤ්ඤාතානං රාජූනං. ඒ කියන්නේ අභිඤ්ඤාත කියලා කියන්නේ ඊටාම ප්‍රසිද්ධ ඊටාම ප්‍රකට වූ ප්‍රසිද්ධ රජවරුන් රාජ මහා මත්තානං කියන්නේ මහ ඇමතිවරු සෙට්ටි ගහපතිනං කියලා කියන්නේ සිටුවරු ගෘහපතිවරු දේව රාජූනම්පි සක්‍ර දේවේන්ද්‍රයා වගේ දේව රජවරුන්ට පවා ධම්මං දේශෙන් තස්ස ධර්මයේ දේශනා කරන්නා වූ බුදුරජාණන් වහන්සේගේ ලාභ සක්කාරාදී නිරපෙක්ඛතා වශයෙන් ඒ කියන්නේ උන්වහන්සේ මේ කවර සත්‍යයකට ධර්ම දේශනා කරත් සිතෙහි ලාභ ලබා ගැනීමේ නීච අදහසක් නැහැ. නිරපෙක්ඛතා වශයෙන් දේශනා පයෝග සුද්ධි දේශනා ප්‍රයෝග සුද්ධියට කියනවා පයෝග සම්පදා කියලා. තත් එහි ද්වේ පහන ඥාන සම්පදා සම්මා සම්බුද්ධ පදේන විභාවිතා. එතකොට ඒවා තුරෙන් පහන සම්පදා ඥාන සම්පදා කියන දෙක සම්මා සම්බුද්ධ කියන පදයෙන් විස්තර කරන ලදී. ද්වියානුභාව රූපකාය සම්පදාහි සහ ද්වේ සත්තුපකාර සම්පදා අතුල පදේන. එතකොට ආනුභාව සම්පදා රූපකාය සම්පදා කියන දෙක ඊට පස්සේ ආසය සම්පදා පයෝග සම්පදා කියන දෙක රූපකාය සම්පදා ආනුභාව සම්පදා කියන දෙක තමයි ද්විහි ආනුභාව රූපකාය සම්පදාහි සහ කියලා කියන්නේ. ඒ දෙක සමග ද්වේ සත්තුපකාර සම්පදා සත්තුපකාර සම්පදා තමයි ආසය සම්පදා පයෝග සම්පදා කියලා දෙකට බෙදුනේ. ඒ දෙක කාරණා හතරක් ආනුභාව සම්පදා රූපකාය සම්පදා ආසය සම්පදා පයෝග සම්පදා කියන මේ කාරණා හතර අතුල පදේන අතුලං කියන පදයෙන් දක්වන ලදී. හරිනේ. හේතු සම්පදාපන ද්විහිපි පදේහි සාමත්තියතෝ විභාවිතා. හේතු සම්පදාව කියන මහා කරුණාවෙන් යුක්ත භාවය පාරමී සම්පාදනය කිරීම මහා වජිර ඥාන සංඛ්‍යාත වූ විදර්ශනා ඥානය කියන මේ හේතු සම්පත්තිය සම්මා සම්බුද්ධ අතුල කියන පද දෙකෙන්ම සාමාන්‍ය වශයෙන් විස්තර කරන ලදී. ඒකට හේතුව තමයි තාදිසියා හේතු සම්පදාය විනා එබඳු හේතු සම්පත්තියෙන් තොරව ඊතරාසං අන්‍ය වූ සම්පදාවන්ගේ පැවතීමක් නැහි යත්ති නැත්තේය. එතකොට ඒ තමයි සම්පදා පිළිබඳව විස්තරය. බුදුරජාණන් වහන්සේගේ හේතු සම්පදා ඵල සම්පදා සත්තුපකාර සම්පදා කියන තුන පිළිබඳව විස්තර. ඊළඟට 7 වෙනි ඡේදය පුනපි නැවතද තේරෝ තමන් වහන්සේගේ තෙරුන් වහන්සේ අත්තනෝ තමන් වහන්සේගේ වන්දනං බුද්ධ තුනුරුවන් වන්දනා කිරීමේ කුසලය වන්දනාව
බලවතරං කරොන්තෝ ඊටත් වඩා ප්‍රබල කරමින්. ඒ කියන්නේ සම්මා සම්බුද්ධං කියන පදය අතුලම් පදය කියන මේ දෙකෙන් වන්දනා කරමින් ඉන්නේ. තව තවත් ප්‍රබල කරමින් තමන්ගේ වන්දනාමය කුසලය සසද්දම්ම ගනුත්තමං ඉතියාහ. අභිධර්මාර්ථ සංග්‍රහය පොතේ ඊළඟ පදය තමයි සසද්දම්ම ගනුත්තමං. එතකොට මෙන්න මේ සසද්දම්ම ගනුත්තමං යන පදය කියන ලදී. ඒතේන කියලා කියන්නේ සසද්දම්ම ගනුත්තමං කියන පදයෙන් ධම්ම සංඝානම්පි ධර්ම රත්නයටද සංඝ රත්නයටද වන්දනා කතා හෝති වන්දනාව සිදු කරන ලදී. එතකොට සම්මා සම්බුද්ධ අතුල කියන පද දෙකෙන් බුදුරජාණන් වහන්සේට වන්දනා කිරීම දක්වන්නේ සසද්දම්ම ගනුත්තම කියන එකේ ධම්ම කියන එකෙන් ධර්මය සංඝ කියන එකෙන් සංඝයා. ඒ දෙකෙන් ධර්ම රත්නයට සහ සංඝයාටද වන්දනාව කරන ලද්දේ වෙයි. දූරතෝහං නමස්සිස්සං සසංගං ලෝකනායකං තිහි වුත්තේ. එතකොට සූත්‍ර පාඨයක් දක්වනවා සංඝයා සහිත ලෝකනාථයන් වහන්සේට මම දුර සිටම නමස්කාර කරන්නේ මෙයයි කී කල්හි සංගස්සපි නමන ක්‍රියාපත්ති සහ සද්දේන විඤ්ඤායති. ඒ කියන්නේ බුදුරජාන් වහන්සේට වන්දනා කරනකොට සසංගං සංඝයා සහිත බුදුරජාන් වහන්සේටයි වන්දනා කරන්න කියන සහ සද්දෙන් සංඝයාද ගන්නා ලදී. ඒවං අන්න ඒ වගේ ඉදන් දට්ඨබ්බං මේ මෙතන සසද්දම්ම ගනුත්තමං කියන පදේනොත් සංඝ රත්නය සහ ධර්ම රත්නය කියන රත්න දෙක ගන්නා ලදීයයි දත යුතුය. තත්ත නමස්සිස්සං ඉති නමස්සින්. එතකොට නමස්සිස්සං කියලා කියන්නේ නමස්සින් කියලා කියන්නේ නමස්කාර කෙලෙමි. හරිනේ. ඊට පස්සේ ඒකෙම තුන්වෙනි ඡේදය අපිච්ච කියලා හම්බුණාද? මැද ඡේදය අපිච්ච. හරිද? ඡේදය හොයාගත්තද? මැද ඡේදය අපිච්ච තවද තේරෝ තෙරුන් වහන්සේ ඉමං ගන්ඨං කියන්නේ මේ අභිධර්මාර්ථ සංග්‍රහය කියන මේ පොත රච ඉස්සාමිති රචනා කරන්නේ මියයි පුබ්බ භාගයේ යේව පොත ලියන්න කලින්ම පුබ්බ භාගයේ පොත ලියන්න කලින්ම තීනි රතනානි බුද්ධ ධම්ම සංඝ යන රතනත්‍රයට වන්දි වන්දනා කළේය. අත්ත එකල්හි තං අත්තනෝ වන්දනං අත්තනෝ තමන්ගේ තං වන්දනං ඒ වන්දනාව ගන්ත පටිඤ්ඤාය සහ ගන්ත ප්‍රතිඥාව සමග සහ ගටෙත්වා ගටා දස්සෙන්තෝ දක්වමින් ඉමං ගාථන් රචයි මේ ගාථාව රචනය කළේ යයිද වත්තුන් කීමට න සක්කා හැකිය. එතනත් නසක්කා කියන්නේ නොහැකිය, න සක්කා කියන්නේ හැකිය. තතාහි ඒ නිසාම තමයි අභිවාදිය ඉති වුත්තං. ඒ කියන්නේ අභිවාදය කියන්නේ වන්දනා කොට පූර්ව ක්‍රියාවක්. පූර්ව ක්‍රියාවක් කියන්නේ අවසාන ක්‍රියාවට කලින් කරන ක්‍රියාවලට කියනවා පූර්ව ක්‍රියා කියලා. එතකොට අභිවාදය කියන පූර්ව ක්‍රියාවක් යොදන්න හේතුව තමයි මේ පොත ලියන්න කලින්ම උන්වහන්සේ තුනුරුවන් වන්දනා කරලා තමයි මේක පටන් ගත්තේ කියලා අදහස එනවා. න අභිවාදියාමි අභිවාදියාමි කියලා අවසාන ක්‍රියාවක් හැටියට නෙවෙයි කිව්වේ. අඤ්ඤත්තපි මේ වගේ අනිත් තැන්වලද ඒසනයෝ මේ ක්‍රමයටම අර්ථගත යුතුයි. තත්ත එහි සද්දම්මේනච ගනුත්තමේනච අත්තනා නිම්මිතේන සකල ලෝකස්ස සරණ භූතේන සහවත්තීති සසද්දම්ම ගනුත්තමෝ. එතකොට සසද්දම්ම ගනුත්තමෝ කියන පදයේ විග්‍රහ වාක්‍යය තමයි තියෙන්නේ. අත්තනා නිම්මිතේන තමන් වහන්සේ විසින් ඇති කරන ලද ධර්ම රත්නය මේ ලෝකයට බිහි කෙරෙව්වේ බුදුරජාණන් වහන්සේ. සංඝ රත්නය මේ ලෝකයට පහළ කෙරෙව්වේ බුදුරජාණන් වහන්සේ. එතකොට ධම්ම රත්නය සංඝ රත්නය කියන මේ රත්න දෙක මේ ලෝකයට පහළ කෙරෙව්වේ බුදුරජාණන් වහන්සේ. නිසා අත්තනා නිම්මිතේන තමන් වහන්සේ විසින්
බිහි කරන ලද මවන ලද සකල ලෝකස්ස සරණ භූතේන සකල ලෝක සත්වයාට පිහිටවන්නා වූ සද්ධම්මේන සද්ධර්මයේද ගනුත්තමේන ගනුත්තම කියලා කියන්නේ සංඝයාද සහ සමග වත්තති පවතින අර්ථයෙන් බුදුරජාණන් වහන්සේට කියනවා සසද්ධම්ම ගනුත්තමෝ කියලා. ඒ කියන්නේ ධර්මයේ සංඝයා සහිත බුදුරජාණන් වහන්සේ කියන අර්ථයෙන් සසද්ධම්ම ගනුත්තමෝ කියන එක බුදුරජාණන් වහන්සේටම කියන තවත් පරියාය ගුණපදයක්. ඒ නිසා තමයි ඒ වාක්‍ය අවසානයේ දක්වන්නේ සසද්ධම්ම ගනුත්තමෝ කියන්නේ කාටද? සම්මා සම්බුද්ධෝ බුදුරජාණන් වහන්සේටයි. නහි පරනිම්මිතේන සද්ධම්මේන ගනුත්තමේන ච සහිතා ශාවකා සසද්ධම්මාති ච සගනුත්තමා තිච වුච්ඡanti. එතකොට පරනිම්මිතේන කියන්නේ අන්නේකු විසින් බිහි කරන ලද සද්ධම්මේන සද්ධර්මයේද ගනුත්තමේන උත්තම සංඝයාද සහිතා සහිත වූ ශාවකා ශ්‍රාවකයන්ට සසද්ධම්මා කියලා හෝ සගනුත්තමා කියලා හෝ නහි වුච්ඡanti නොකියනු ලැබේ. නහි වුච්ඡanti නොකියනු ලැබේ. නච්ච අත්තනෝ ඒව සරණ භූතේන සද්ධම්මේන සබ්‍රහ්මචාරි ගනුත්තමේන ච සහිතා පච්චේක බුද්ධා තථා තෝමනං අරහන්ති. එතකොට අත්තනෝ ඒව තමාට පමණක් සරණ භූතේන පිහිටවන්නා වූ සද්ධම්මේන සද්ධර්මයෙන්ද සබ්‍රහ්මචාරි ගනුත්තමේන ඒ කියන්නේ අනෙකුත් පසේ බුදුරජාන් වහන්සේලාට කියනවා සබ්‍රහ්මචාරීන් වහන්සේලා කියලා. මේ සබ්‍රහ්මචාරීන් වහන්සේලාද සහිත වූ පච්චේක බුද්ධා පසේ බුදුරජාණන් වහන්සේලාට තථා එසේ කියලා කියන්නේ සසද්ධම්ම ගනුත්තමා කියලා. තෝමනං ප්‍රශංසා කිරීමට න අරහන්ති සුදුසු නොවේති. තස්මා ඒ නිසා ඉදම්පි මේ සසද්ධම්ම ගනුත්තම කියන පදයත් සත්තු බුදුරජාණන් වහන්සේගේ අසාධාරණ ගුණපදමේව අසාධාරණ ගුණපදයක්මයයි ගුණපදයක්ම හෝති इति වෙයයි දට්ඨබ්බං දත යුතුය. එතකොට සසද්ධම්ම ගනුත්තමං කියලා කියන්නේ බුදුරජාණන් වහන්සේගේම අසාධාරණ ගුණපදයක්. මහන්සි ඉද දන්නේ නැනේ. එහෙනම් අපි හවසට එතන ඉඳලා පටන් ගමුනේ. ඊට පස්සේ ආසොම් පන්තියට එනකොට අභිධර්ම මාර්ගය අභිධර්මයේ මූලික කරුණු පරමත්ත දීපනී කියන පොත් තුනම අරන් එන්න ආසොම් නිතරම. අභිධර්ම මාර්ගයේ පොත අභිධර්මයේ මූලික කරුණු පොත පරමත්ත දීපනී කියන පොත් තුනම පන්තියට අරන් එන්න. බුද්ධ ශාසනං චිරන් තිට්ඨතු බුද්ධ ශාසනං චිරන් තිට්ඨතු බුද්ධ ශාසනං චිරන් තිට්ඨතු සාදු සාදු සාදු